කොහොමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්නව නේද? හැමදාම වගේ ඔයාට ගොඩාක් වැදගත් වෙන ඉක්මනින්ම ප්‍රතිඵල ලැබෙන ස්වභාවික සත්කාරයක් අරගෙන තමයි මම අද ආවේ. සබන් ෆේස් වොෂ් කඩෙන් අරගෙන පාවිච්චි කරාට ඔයා බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ගන්න බැරි වුණා නේද? සමහර අයට ඇලර්ජික් වෙලා පිම්පල්ස් ඒ වගේම කළු ලප බිබිලියාව කියලාත් ඔන්න මට කියලා තිබ්බා. ඒ වගේම කල් තබා ගන්න රසායනික සංයෝග කිසිම දෙයක් අඩංගු නැතුව ගෙදරදීම හදා ගන්න පුළුවන් කඩලපිටි ෆේස් වොෂ් පවුඩර් එක හදන ක්‍රමය සහ ඔයා ගෙදරදී මේක හොඳම ප්‍රතිඵලයක් ගන්න පාවිච්චි කරන්න ඕන නිවැරදි ක්‍රමයක් මම අද වීඩියෝ එකේ යට ගොඩක් පැහැදිලිව කියලා දෙනවා. තව දෙයක් හරිම ආදරෙන් මම ඔයාගෙන් ඉල්ලනවා Slviki Media YouTube channel එකේ වීඩියෝ බලන්නේ තාමත් අපිව subscribe නොකරනම් subscribe කරන්න. bell icon එක click කරාම මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකකින් එවලම දැනගන්න පුළුවන්. දැන් යමු අපි කඩලපිටි face wash powder එක හදන ක්‍රමය බලන්න. මුලින්ම පිරිසිදු වියලි භාජනයක් අරගෙන ඒකට කඩලපිටි මේස හැඳි 5ක් විතර එකතු කරගන්න. දැන් කස්තුරිකා හරි වියලිකා හරි තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. මුල්තානි මිට්ටි ආලඟ තියෙනවා නම් විතරක් මේස හැඳි 3ක ප්‍රමාණයක් එකතු කරගන්න. මුල්තානි මිට්ටි එකතු කරන්නේ නැත්නම් සුදු හඳුන් එකතු කරත් ප්‍රශ්නයක් නැහැ. දැන් මේ ටික හොඳට කලවම් කරගන්නයි තියෙන්නේ. වතුර පොඩ්ඩක්වත් මේ පවුඩර් එකට මිශ්‍ර වෙන්න දෙන්න එපා. මිශ්‍ර කරගන්න හැන්ද මේ පවුඩර් එක හදන භාජනය මේ හැමදේම වියලිව පිරිසිදුව ගන්න. ඔය දැනටමත් දන්නවා ඇතිනේ කඩලපිටි ෆේස් පැක් එක ගැන කරපු හැමෝටම හොඳම ප්‍රතිඵල තියෙන සුපිරිම පැක් එකක් තමයි කඩලපිටි පැක් එක කියන්නේ. මේ කඩලපිටි පැක් එක ගන්න කලින් මම අද මේ ඔයාට කියලා දෙන ෆේස් වොෂ් පවුඩර් එක පාවිච්චි කරන්නකෝ. එතකොට 100%ක්ම ඔයා බලාපොරොත්තු වෙන ප්‍රතිඵලෙ කිසිම අතුරු ආබාධයක් නැතුව ලබා ගන්න පුළුවන්. මේ ෆේස් වොෂ් පවුඩර් එකේ විශේෂත්වය තමයි සම හොඳින් පිරිසිදු කරලා ඔයාගේ සම පැහැපත් කරන්නත් උදව් වෙන එක. හොඳට කලවම් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට පුළුවන් බෝතලයකට ෆේස් වොෂ් පවුඩර් එක දාගන්න. පිරිසිදු වියලි බෝතලයක් ගන්න අනිවාර්යෙන්ම මේ ෆේස් වොෂ් පවුඩර් එක මාසයක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. අඩු වියදමකින් ගොඩක් වැඩි ප්‍රමාණයක් හදාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රතිඵලයත් ගොඩක් සාර්ථකයි. ස්වභාවික විදිහට හදා ගන්න නිසා අතුරු ආබාධයකුත් නැහැ. දැන් යමු කොහොමද මේ කඩලපිටි ෆේස් වොෂ් පවුඩර් එක මම පාවිච්චි කරන්න කියලා බලන්න. මුලින්ම ඔයාගේ මූණ වතුරෙන් තෙත් කරගන්න ඕනේ. මම මේ විදිහට අත්වලට වතුර අරගෙන ටික ටික මූණට ගාලා ඉවර වෙලා හොඳට මූණ තෙත් කරගත්තා. දැන් මෙන්න මේ වගේ හරිම පොඩි ප්‍රමාණයක් ෆේස් වොෂ් පවුඩර් එකෙන් ගන්න. ඊට පස්සේ වතුර ටික ටික මිශ්‍ර කරලා මේක හොඳට තෙත් කරලා ඉවර වෙලා ඔයාගේ මූණේ ගා ගන්නයි තියෙන්නේ. මේක ගාන ගමන් ඔයා මසාජ් කරන්න ඕනේ. තව ප්‍රමාණය වැඩි කරගන්න ඕනේ නම් නැවතත් ආයි පවුඩර් ටිකක් අරගෙන ඊට පස්සේ ඒකට වතුර චුට්ටක් දාලා තෙත් කරගෙන හොඳට මේ විදිහට මසාජ් කරන ගමන් මේක ඇප්ලයි කරගන්න. විනාඩියක් විතර මේක මසාජ් කරන්න ඕනේ මේ විදිහට. කුණු දූවිලි ඉවත් කරලා මූණ පිරිසුදු කරනවත් එක්කම මූණට අමුතු මේලියක් එක්ක ලස්සන පාටක් ලබා ගන්න පුළුවන්. ඉතින් විනාඩියක් විතර මෙන්න මේ විදිහට මසාජ් කරලා විනාඩි 2ක කාලයක් ඔයා ඉන්න ඕන මේක මූණේ තියාගෙන. විනාඩි 2කින් පස්සේ වතුරෙන් පොඟවලා තමයි නැවත මසාජ් කරලා මේක ඉවත් කරන්න ඕනේ. ඉතින් හොඳට වොෂ් කරන්න ඊට පස්සේ හැමදාම ඔයාට පුළුවන් මේ ෆේස් වොෂ් එක දවසට එකපාරක් පාවිච්චි කරන්න. මේ ෆේස් වොෂ් පවුඩර් එක ගොඩාක්ම සාර්ථක ක්‍රමයක්, අලුත් ක්‍රමයක්. මම මේ දවස්වල try කරන ෆේස් වොෂ් පවුඩර් එක තමයි ඔයගලන්ට කියලා දුන්නේ. මේ ක්‍රමය නම් ගොඩක් සාර්ථකයි. කිසිම අතුරු ආබාධයක් නැතුව මම බලාපොරොත්තු වෙන ප්‍රතිඵලයම වට ගන්න පුළුවන් වුණා. ෆේස් වොෂ් කරාට පස්සේ ඔයාට පුළුවන් කඩලපිටි ෆේස් පැක් එක ඇප්ලයි කරන්න. YouTube එකේ Slviki Media කඩලපිටි කියලා සර්ච් කරාම ඔයාට කඩලපිටි ෆේස් පැක් එක තියෙන වීඩියෝ එක මෙන්න මේ විදිහට එනවා. දැනට මිලියන එකටත් වැඩි අධික ප්‍රමාණයක් views තියෙන ගොඩාක් ජනප්‍රිය වෙච්ච ෆේස් පැක් එකක් තමයි මේ කඩලපිටි ෆේස් පැක් එක. ඉතින් මේ කඩලපිටි ෆේස් වොෂ් පවුඩර් එකෙන් පස්සේ කඩලපිටි ෆේස් පැක් එක යූස් කරන්න ගොඩක් හොඳ ප්‍රතිඵලයක් වට ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ගෙදරදීම කඩලපිටි ෆේස් වොෂ් පවුඩර් එක හදාගෙන පාවිච්චි කරන්නේ. මම ඔයගලන්ට තව කියලා දීලා තියෙනවා කලින් ගෙදරදීම කඩේ තියෙනවා වගේම ඒ ක්වොලිටි එකටම ගන්න පුළුවන් හොඳම ෆේස් වොෂ් එකක් ගෙදරදී හදන හැටි. ඉතින් මම මේ ක්‍රමයක් දැන් ඔයාලට කියන්නම් බලන්නකෝ.
අවශ්‍ය වෙන්නේ මෙන්න මේ දේවල්. පොඩි බේබි සබන් කෑල්ලක්, කස්තුරි කහ, මී පැණි, සුදු හඳුන්, රෝස වතුර. කස්තුරි කහ නැත්තම් කෑමට එකතු කරන වියලි කහ ගන්න. බේබි සබන් වෙනුවට බේබි බොඩි වොෂ් උනත් ඔයාලට ගන්න පුළුවන්. දැන් යමු ෆේස් වොෂ් එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. බේබි සබන් පොඩි කෑල්ල හීනියට ග්‍රේට් කරගන්න මෙන්න මේ වගේ ග්‍රේටරයක් ආධාරයෙන් ග්‍රේට් කරගන්න. මේ තියෙන්නේ ග්‍රේට් කරපු සබන් ටික. දැන් ග්‍රේට් කරපු සබන් එකට රෝස වතුර මේස හැඳි 6ක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. මේක දිය කරගන්න ඩබල් බොයිල් කරන්න ඕනේ. ඒ නිසා ඇලුමිනියම් භාජනයක් ගන්නවා නම් හොඳයි. දැන් විනාඩි 5ක් විතර යනකොට සබන් ටික රෝස වතුරේ හොඳට දිය වෙනවට පේනවා. මේක මයික්‍රෝවේව් oven එකක දාලා දිය කරගත්තත් කමක් නැහැ. මේ බලන්න දැන් සබන් වල අර කැටගතිය නැහැ. දැන් මේක හොඳට දිය වෙලයි තියෙන්නේ. දැන් ලිප නිවලා සබන් දියලා තියෙන භාජනය ඉවතට ගන්න. මේක ටිකක් කලවම් කරගන්න එළියටත් අරගෙන දැන් කස්තුරි කහ තේ හැඳි 1/4ක විතර ප්‍රමාණයක් එකතු කරගන්න. දැන් හොඳට මේ කහ ටික මිශ්‍ර කරගන්න සබන් වතුර දිය වෙනකන් ඊළඟට සුදු හඳුන් තේ හැඳි 2ක ප්‍රමාණයක් එකතු කරගන්න. ආයෙමත් හොඳට මිශ්‍ර කරගන්න මෙන්න මේ විදිහට. දැන් මී පැණි මේස හැඳි 1ක ප්‍රමාණයක් එකතු කරගන්න. ආයෙමත් හොඳට මිශ්‍ර කරගන්න. දැන් ඔයා වතුර කෝප්පයක ප්‍රමාණයක් එකතු කරගන්න මෙන්න මේ මිශ්‍රණයට. විනාඩියක් දෙකක් හොඳට මිශ්‍ර කරගන්න. අන්තිමට හොඳට මිශ්‍ර කරනකොට සබන් වල පෙන ගතිය එනවා මේ බලන්න. දැන් පිරිසිදු බෝතලයක් අරගෙන හදපු ෆේස් වොෂ් එක ඒකට දාගන්න. මම බෝතල් දෙකකට මේක දාගත්තා. මේ ෆේස් වොෂ් එක හදපු ගමන් පාවිච්චි කරන්නේ නැහැ. පැයක් තියලා තමයි අපි පාවිච්චිට ගන්න ඕනේ. දවස් 20ක කාලයක් මේ ෆේස් වොෂ් එක ඔයාලට තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ ෆේස් වොෂ් එක ඉවර වෙලා නිසානේ ඔයා මේක try කරන්න හදන්නේ. බලන්නකෝ මේ ෆේස් වොෂ් එකෙන් ඔයාගේ සම සුවපත් කරලා ලස්සන පැහැපත් පාටක් ලබා දෙනවා. ඔයාට කඩෙන් ෆේස් වොෂ් එකක් ගන්න ඕන වෙන එකක් නැහැ. අනිවාර්යයෙන්ම මේ ෆේස් වොෂ් එක දිගටම පාවිච්චි කරද්දී පැයකින් පස්සේ මේ බලන්න කලින් වතුර ගතියට තිබුණු ෆේස් වොෂ් එක ටිකක් ඝන වෙලා තික් වෙලා තියෙනවට පේනවනේ. කඩෙන් ගන්න ෆේස් වොෂ් එක වගේමයි. හැබැයි ඔයා බේබි බොඩි වොෂ් එකක් පාවිච්චි කරනවා නම් ෆේස් වොෂ් එක හදන්න මෙන්න මේ විදිහට ක්‍රීමි ගතිය නම් එන්නේ නැහැ. දැන් සාමාන්‍ය ෆේස් වොෂ් එක පාවිච්චි කරන විදිහට ඔයා ෆේස් වොෂ් අරගෙන වතුරෙන් තෙත් කරලා ඔයාගේ මූණේ හොඳට ගාන්න. ටිකෙන් ටික පෙන ගතිය එනවා. විනාඩියක් විතර ඇඟිලි තුඩු වලින් හොඳට ෆේස් එක මසාජ් කරන ගමන් තමයි අපි ෆේස් එක වොෂ් කරන්නේ. දැන් සාමාන්‍ය වතුරේ සෝදලා ඉවත් කරගන්න. ඊට පස්සේ වඩාත් හොඳ ප්‍රතිඵල ගන්න ඕනේ නම් කොමාරිකා ජෙල් ටිකක් ඇප්ලයි කරන්න. දවසට එකපාරක් මේ ෆේස් වොෂ් එකෙන් යූස් කරාම හොඳටම ඇති. ඔන්න ඔය විදිහට තමයි ඔය ගෙදරදීම ෆේස් වොෂ් එක හදාගන්න තියෙන්නේ. හරිම ලේසි, අඩු වියදමින්, ඇත්තටම වියදමක් යන්නේ නැති තරම් ගෙදර දැනට ඔයාලට හොයාගන්න පුළුවන් දේවල් වලින් තමයි මම මේ ෆේස් වොෂ් එක හදන්න කියලා දුන්නේ. අන්න ඒ නිසා මේක කරලා බලලා ප්‍රතිඵලය කියන්නත් මට අමතක කරන්න එපා. මේ ෆේස් වොෂ් දෙකෙන් කඩලපිටි ෆේස් පවුඩර් එක තමයි ගොඩක්ම හොඳ. ඒ නිසා ඔයාට පුළුවන් try කරන්න. ඉතින් මේ වගේ ඔයාලා ලස්සන කරන තවත් අලුත් ක්‍රමයක්, අලුත් දෙයක්, ස්වභාවික ක්‍රමයක් ඔයගලන්ට ගෙන මම ඉදිරියටත් සූදානම්. හැමදාමත් ආදරයෙන් එකතු කමින් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරේ.